අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවසහාය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳුර වනි ඉදිරිමාන්න ප්‍රථම නවදහනය පුවත් සිරස්තල වෙත ත්‍රිකුණ මලය චීන වරායේ තෙල් ටැංකි යලිත් ඉන්දියාවටද රටේ සමස්ත බලශක්තියම විදේශ බල වේගාතට යයිද ලබන සඳුදා සිට බස් රථ ගැන වැඩි අවධානයක් රෝගීන් වැඩි වුනොත් ප්‍රවාහනය අත්හිටු වීමට සිදු වේවි රාජ්‍ය ඇමති දිලුම් කියයි කොවිඩ් ආසාදිතයින් හඳුනා ගැනීමට භාවිත වන උපකරණවලට අදාළ ලිපිගොනු ඖෂධ නියාමන අධිකාරිය සතු ඇති බව රාජ්‍ය ඇමති චන්න කියයි වයස අවුරුදු 30ට වැඩි සියලු දෙනාම එන්නත් කර අවසන් ඇමති කෙහෙලිය කියයි केटी कलक तुले कोविड मर्दन एन्ना तो विश्वाल प्रमाणयक बिहिबीम वासनाबाक विशेषज्ञ वैद्य ललित कियाई कोविड रोगींट प्रतिकार संधा मुखयेन गन्न औषधयक अमेरिकानु समागमक निपदवाई उदे अवधिवन विट रटे कुमक हो विकुणा एति दिव देके आंडुव गेन सजित कियाई औषध मिल हितुमते इहल दान औषध माफियाव කාලගුණය තවමත් අයහපත් ප්‍රදේශ කිහිපයකට තද වැසි දිස්ත්‍රික්ක පහකට නායාමයේ අනතුරු එකවීම ප්‍රාථමික පාසල් මේ මාස සිට ආරම්භන්න ඇමති දිනේෂ් සූදානම් ආනයනික කිරිපිටි බ්‍රහස්පතින්දා සිට වෙළඳපළට මිල තවත් ඉහළට ආනයන කරුවන් අනතුරු අඟවයි ජටිය ගැන කතා කරන්න ඕනම නාලිකාවකට එන්න ඇමති රෝහිත සූදානම් දේශීය පුවත්වෙතයි ප්‍රථමයෙන් අවධානය කෙරවල පිටියේ යුගධනව බලාගාරයේ මහරෑ ගිවිසුමක් ගහලා ඇමරිකන් සමාගමකට බාර දුන්නා. ඒ අනුව LNG ඒකාධිකාරිය සමග මෙරට විදුලි බලයිතියේ බරපතල කොටසක් ඔවුන් සතු වන බවයි වෘත්තීය සමිති දිගින් දිගටම පෙන්වා දෙන්නේ. කොළඹ වරායේ බටහිර පරයන්තයේ ITNC 51ක් දැන් ඇත්තේ ඉන්දියානු අදානි සමාගමටයි. දැනට අපේ රටේ ඉන්ධන සම්බන්ධ ඒකාධිකාරිය ඇත්තේ खनिज तेल नीतिगत संस्थावट ए ऐति रजयट ए ऐतिटत दैन कनकुका हडन दयान्ने मेरट समस्त बलशक्ति ऐतियम विदेशयन्ट पवरला विकुणला दान्नद सूदानम वेन्ने दैन ए पिलिबंदव आप तबन सटहनाक त्रिकुण मलये तेल टैंकी अणु नवयक तियेनवा देवन महा लोक युद्ध समये इंग्रीसीन मेय इदिकला ए तेल गबडा करगेनीमे अवश्यतावय मतयि ओउन रट हेरयन विट पौम 100,000 गणनक गेवा एय नवत श्रीलंका आंडुवट पवरा गत्ता 2002 मेय 21 वनदा मिलिंद मोरगोड एदा सिटी अमतिवरया एक तेल टैंकियक डॉलर 1000 गाने वसरकट डॉलर 99,000 वेनुवेन अवुरुदु 35क बदु गिविसुमक इंडियाव समग अत्सन कला ए अणुव पहल अंगने तेल टैंकी दहस्यक पवरागिने अन्ने इंदियावाई मेम गिविसुम हेतु कोटगेन इंदियन लंका तेल समागम अपे रटट आवा अदा अपे रटे सलकिय युतु इंधन पिरवुम हल संख्यावक आयति वन्ने इंदियन लंका तेल समागमटाई अपे रटे तेल संस्थावे क्रियाकारित्वे पिलिबंद वैति पनत 1961 अंक 21 लेस हंदुन्वनवा मेम पनत पसुगिय दवस्वल होर रहस्यम संशोधने करन्न विदुली बल अमति उदय गम्मंपिल क्रिया कल बव वृत्तीय समिति पेन्वा देनवा अवुरुदु 60क इतिहासय तुल मे पनतट किसिवेकुत अत तबुए नति बवई खनिज तेल वृत्तीय समिति पवसन्ने नवत इंदियावटम चीन वराये तेल टैंकी टिकक दीला अपे रटे तेल बेदा हरीम पिलिबंद वैति रजे एकाधिक कार्य विदेश समागम सतु किरीम समस्त रटम विकुणा दैमीम क्लेसाई वृत्तीय समिति पवसन्ने युद्धगणवि बलागारयात खनिज तेल संस्था पणत संशोधनयात हेतु कोटगेन मेरट समस्त बलशक्ति ऐतियम विदेशयकट नतुवीमट ऐति हेकियाव मोनतरम रटे अनागतयट उचित वन्नेद यन्न सबैवटम पक्ष विपक्ष भेदयकिन तोरव विमसा बैलिय युतु बव वृत्तीय समिति पेन्वा देनवा खनिज तेल नीति का संस्था पनत कटी मुड़िये संशोधने मेवन उदय गम्मंपिल खनिज तेल अमात्यवर सह तव अमात्यवर गणनावक निरीक्षण जारी कावकट इन्ना त्रिगुणामल प्रदेश इंडिया तेल समागमे बलपत्र अभी आंडोड बेहदील इंडिया तेल समागम बलपत्र दीर्घकंडे अंडे पा अभी उदय गम्मंपिल अमात्यवर की करुणागरला अंबुटे गलो ना देश प्रेमी अंबुटे गलवंडे लंगाई बलट मे तुने दुंडे विदेश रटोल बलन बलंडे अन्नी तेल टैंक संकीर्ण
එදා 2002 ආණ්ඩුවේ මේක එදා දුන්නම අවුරුදු 35කට දුන්න එක දේශද්‍රෝහි කීප එක උදේ ගම්මන්පිල දේශප්‍රේමී ඇමතිතුමා ආණ්ඩුවට ඕන ක්‍රියාවලිය හොරෙන් අනුමත කරපු එක ස්ථීර කරගන්න තමයි තීකුණා මලේට යන්න බලාගෙන ඉන්නේ ඇමතිතුමනි ලේකම් වෙන්නේ තෙල් ටැංකිය කිවිසුම දීර්ඝ කරන්න ඔබේ පණ දෙ තියෙන්නෙත් ඒක දීර්ඝ කරලා දෙන්නම් කියලා එහෙනම් ඔබලා වහම දැන් ඇඳුම් ඇතුව හිටගන්න gedara balla bhumikawa කියන්නේ හාමුට යට වෙන භූමිකාව ඔබතුමා ඉටු කරන්න රටේ මුර බල්ලගේ භූමිකාව රට ආරක්ෂා කරන භූමිකාව ඇඳුම් ඇඳගෙන ඉටු කරන්න අලුත් ජීවුසමට යනවා නම් තෙල් ටැංකියයි ති තෙල් සංස්ථාවට ඔබතුමා කවුද මේක බදු දෙන්න කියන්නේ තෙල් සංස්ථාව අවුරුදු 5කට බලය ඇවිල්ලා ඒ ටැංකිය සංකීර්ණය මේ මොහොතෙත් නැවත වතාවක් ඉන්දියාවට වාසි වෙන විදිහට මේ ටැංකිය සංකීර්ණය බදු දෙන්න යනවා නම් අපි ඒකට විරුද්ධයි කියන එක බොහොම පැහැදිලිව මේ වෙලාවේ මතක් කරන්න කැමතියි ඉතින් අපිට තියෙන ප්‍රශ්නේ ඇයි මේ ඉන්දියා විදේශ ලේකම්තුමා හදිසියෙම ත්‍රිකුණා මලේට යන්නේ අපේ විශේෂ පාරමිතුමත් එහෙ ගිහිල්ලා දිනනවා ඉතින් සමහර විට ගියාම එතුමාට පෙන්නයි උතුමාණනි මේක තමයි ත්‍රිකුණා මලේ තෙල් ටැංකිය සංකීර්ණය මේක තමයි උතුමාණනි ත්‍රිකුණා මලේ ස්වභාවික පිහිටි ලෝකයේ තියෙන ස්වභාවික පිහිටි වරායක් අපි උතුමාණනි භූදේශපාලනේ භූදේශපාලන කියලා මේ ටිකත් ඔබතුමාලට අපි ලබා දෙනවා උතුමාණනි කියලා සමහර විට අපේ පාලකෝ ගියා හිටන් ඉඳන් උඩ ගියා ඉතින් ගරු අමාත්‍යවරයට කියනවා ඔබ දේශප්‍රේමී කියලා කතා කරන අමාත්‍යවරයට අපි කියනවා අපේ ටැංකිය සංකීර්ණය සමාගම කටව ගන්න හොර ගිවිසුම් අස්සම් කරන්න ගන්න ක්‍රියා මාර්ගයක් නම් ඒක වහාම කුල ගන්න කියලා අපි වෘත්තීය සමිති විදියට මේ වෙලාවේදී බල කරලා කියන. කනිද පනත සංශෝධනය කිරීම පිළිබඳව අපි දැඩි විරෝධය පළ කරමින් අපි මේ සටන මේක දිගින් දිගටම ගෙනියන්න ඕනේ. කනිතල් වරාය විදිහට නෙවෙයි අනාගතයේදී තේරුම් ගන්න අනිත් ආයතන වලට මෙහාණ්ඩු අත තියෙනවා. රටේ දේපළ විකිණීමට එරෙහිව දැවැන්ත වෘත්තීය සමිති අරගලයකට සූදානම් බව ජාතික සම්පත් විකිණීමට එරෙහි තෙල් වරාය විදුලි ඒකාබද්ධ සංධානය පවසනවා. ඒ ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයින් මුණගැසීමේ අනතුරුව පැවති සාකච්ඡාවකදී තෙල් සහ වරාය මෙන්ම විදුලිය යන රටේ ජාතික සම්පත් විදේශීය රටවලට හා සමාගම් වලට විකිණීම සම්බන්ධයෙන් දැනුවත් කිරීම උදෙසා ජාතික සම්පත් විකිණීමට එරෙහි තෙල් වරාය විදුලි ඒකාබද්ධ සංධානය විසින් අද ජනතා විමුක්ති පෙරමුණ වෙත ලිපියක් බාර දීම සිදු කළා. අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ වෘත්තීය සමිති සමාජිකයින් මේ රටම දන්නවා මේ වෙනකොට රටේම මහත් ආන්දෝලනයට තුඩුදෙන ප්‍රශ්නයක් බවට පත්වලා තිබෙනවා විදුලියෙත් වරායෙත් තෙල් එකෙත් මේ මහා දැවැන්ත කුණු කොල්ලේට මේ සම්පත් විකිණීම අපිට අවසන් ක්‍රියා මාර්ගයක් විදිහට තියෙන්නේ මේ ආණ්ඩුව මේ සම්බන්ධ සැලකිල්ලට අරගෙන මේක නවත්තන්න නැත්තම් වර්ජන ක්‍රියා මාර්ගයට යන්න දැන් වෙනකොට මේ රටේ රනිල් වික්‍රමසිංහ තුන්වෙනි තැනට දාලා මේ රටේ රාජපක්ෂලා මේ රට විකුණගෙන යනවා ඒක නිසා දැන් රනිල් පරාදයි විකිණීම අතින් මේ පවුල දිනුම් ඒක නිසා අපි කියනවා වහාම මේක නවත්තන්න මේ රජයේ බලයට පත් කරන්න කටයුතු කරපු මහා සංඝරත්නය පැහැදිලිව මේක වළක්වා ගන්න කටයුතු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා ජනතාවාදී පාලනයක් ගොඩනගා ගන්න අපි වෘත්තීය සමිති විදිහට බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම කැබිනට් මණ්ඩලයේ තීන්දුව తీරන ගන්නේ විනාශ කරන්න තීන්දුව తీරන ගන්න පදනමින් තමයි හදන්න ගන්න තීරණ తీන හැටියට නෙමෙයි මොකද මේ තරම් සලසුම් කරලා සලසුම් සහගතව මේ ආයතන විකුණන්න ඉතා කඩිමුඩියෙන් තීන්දුව తీරන ගන්නව නම් මීට වඩා ඉක්මනට මේ ඇයට මේ ජාතික සම්පත් හැටියට ආරක්ෂා කරන තීන්දුව తీරන ගන්න පුළුවන් කියලා අපි විශ්වාස කරමු එහෙම නොකර ඇමරිකාව ඉල්ලනකොට ඇමරිකාවට ඉන්දියාව ඉල්ලනකොට ඉන්දියාවට චීන ඉල්ලනකොට චීනෙට බෙදලා විකුණන්න වෙන්දේසි වෙළඳ පොලක් බවට පත් කළා තියෙනවා අද කැබිනට් මණ්ඩලයේ මේ රාජ්‍ය දේපළ කොල්ලකන විකුණන මේ පරගැති මානසිකත්වයේ තියෙන අයගෙන් මේක ආරක්ෂා කරගන්න ඕන කොළඹ වරායේ බටහිර පරයන්තයේ ඉන්දියානු අදානි සමාගමට දීම පිළිබඳව පක්ෂ විපක්ෂ අදහස් පළ වුණා. මේ අතර වරාය ඇමති රෝහිත අබේගුණවර්ධන මහතා අභියෝග කරන්නේ අදානි සමාගමට විකුණා ඇතනම් ඒ බව පෙන්වා දෙන ලෙසයි. තමා ඕනෑම විවාදයකට සෝදානම් බවද ඔහු පවසනවා. සමාගම ඇමරිකාවේ නම් ඇමරිකාවට දුන්නා කියනවා. සමාගම ඉන්දියාවේ නම් ඉන්දියාවට දුන්නා කියනවා. හැබැයි ලංකාවේ සමාගමකට දීපුවම ලංකාවට දුන්නා කියන්නේ නැහැ. නැගිනහිර ජටිය දුන්නම ඒකත් අපිට මේකත් අපිට කියලා තණ්හාවට දොඩංගොඩ වගේ බදාගන්නේ නැතුව එකක් දුන්නා නම් ඒක හදලා පෙන්නන්න සම්පත් විකුණන්නවත් මේ රටේ ඉඩම් විකුණන්නවත් මේ රට විකුණන සැලැස්මක්වත් රාජපක්ෂවරු ළඟ නැහැ. ගම්මන්පිල මහත්තයා කියන ඔයා නිකන් ආණ්ඩුවේ ආරක්ෂකයෙක් වගේ බුරණ බල්ලෙක් කියලා. ඈත ඉන්න හෙවණැලි වලට ওই බල්ල විරුවා ඇමරිකන් කාර්යය
වත්තට එනකොට බල්ලෝ නකුටත් අකුලගෙන ගිහිල්ලා ඇඳන් යට පුටු යට හැංගිලා ඉන්නවා කියලා තමයි අපිට නම් පේන්න තියෙන්නේ. අනේ මෙහෙමත් සුනකයෝ ඉන්න රටක් කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. ආණ්ඩුව මුර කරන බල්ලු හොඳයි. ගේ රකින්න බල්ලෙක් ගෙට ආරස්සාවට කෑ ගහනවා වගේම සමහර විට එතුමාලා කියන අර්ථයෙන් ආණ්ඩුව රකින්න කතා කරනවා කියන්නේ ඒ ජනතාවගේ බලාපොරොත්තු වන ඒ කාරණාව හොඳයි. අනිත් පැත්තෙන් ආණ්ඩුව එහෙම බල්ලෝ හරි මොකක් හරි කිව්වයි කියලා එළියට දාන්න බලාපොරොත්තු වන්නේ. රජයට චෝදනා කරනවා නම් මේ LNG බලාගාරය අප විසින් විදේශීයකට විකුණනවා කියලා මයික් පොම්පියෝ එන වෙලාවේ නිව් ෆෝර්ට් සමාගම් පිළිබඳ යෝජනාව ගේනන වෙලාවේ ඔය විපක්ෂයේ බලවේග කොතනද සිටි මෙහි ප්‍රධාන ප්‍රශ්නේ තිබෙන්නේ ජාතික ප්‍රතිපත්තිය පිළිබඳ ප්‍රශ්නේ. එතකොට රජයක් ලබා ගැනීම සඳහා එක්සත් ජාතික පක්ෂය කරන ක්‍රියාවලියට එරෙහිව බුරුගොන්නක් කිව්වහම ඒ රජය පාලනය කරන්න බැරි වෙනවා. විදුලි බලාගාර හදනකොට ඒකට විරුද්ධ වෙනවා. මේ පැත්තෙන් වරායවල ටික ප්‍රතිසංස්කරණය කරනකොට විරුද්ධ වෙනවා. කොහේරි කොනක් අල්ලගෙන ආණ්ඩුවට බැනින තමයි කරන්නේ. සෞභාග්‍ය ඉදිරිදයක්ම කියන ඒ අපේ වැඩපිළිවෙල අපි අවසන් කරනවා කියන එක පැහැදිලිව කියනවා. ඊට පස්සේ කටමැත ජොඩෝනායට පැතරලා ඉඳ වෙයි. මම කැමති ඔය කතා කරන කවුරු හරි මහත්තුරුන්ට ලංකාවේ තියෙන ඕනම රූපවාහිනී නාලිකාවට එන්න ඇවිල්ලා ඒ මොකද්ද කියලා කරුණු කාරණා ඇතුව අපිට පැහැදිලි කරන්න. මේ කතා කරන උන්නහැලා දන්නෙත් නෑ බටීර පර්යන්තය හදන්නේ කොතනද වගේ. බටීර පර්යන්තය කියලා තියෙන තාම මූදක් විතරයි. මේ මූද ඇතුලේ පර්යන්තයක් හදලා නැවුගේ එනකොට මේකේ තන දන්නේත් නැතුව සමහරුන්ට උතුර දන්නේත් නැහැ බටහිර දන්නේත් නැහැ නගිරහිර දන්නේත් නැහැ කා ගන්නවා බටිර පරයන්ති කියලා. ඒ වගේ උන්නහලා එක කොහොමද මේ රටක් හදන්නේ? මං විශේෂ බාර ඇමතුමට අභියෝග කරන ඕන කෙනෙකුට එකක් තනක පෙන්වන්න විකුණලා දෙනවා. යම් හේකින් කොවිඩ් ආසාදිතයින් ඉහළ ගිය හොත් පොදු ප්‍රවාහනයේ අත්හිටු වීමට සිදුවන වෙතයි රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා පවසනවා. ලබන සඳුදා සිට බස් රථ පිළිබඳව දැඩි අවධානයක් යොමු කරන බවයි ඔහු වැඩිදුරටත් පවසන්නේ. කොවිඩ් ආසාදිතයින් හඳුනා ගැනීම සඳහා ආනයනය කරන උපකරණවලට අදාළ ලිපිකුණු ඖෂධ නියාමන අධිකාරියේ සතුව ඇති බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා පවසනවා. වයස අවුරුදු 30ට වැඩි සියලු දෙනාටම කොවිඩ් එන්නත ලබා දී අවසන් බවයි ඇමති කෙහෙළිය රඹුක්වැල්ල මහතා පවසන්නේ. කොවැක්ස් පහසුකම හරහා තවත් ෆයිසර් එන්නත් මාත්‍රා තොගයක් ඊයේ රාත්‍රියේ කටුනායක ගුවන්තොටුපළ වෙත රැගෙන බිත් තිබෙනවා. ඇමරිකානු රජයේ පරිත්‍යාගයක් ලෙස ෆයිසර් එන්නත් මාත්‍රා ලක්ෂ 4ක් මෙලෙස මෙරටට ලැබී තිබුණා. සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කෙහෙළි රඹුකැල්ල මහතා විසින් මෙම පරිත්‍යාගය කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදී බහර කනු ලැබුවා. කොවැක්ස් පහසුකම යටතේ මේවන විට මෙරටට ඇමරිකන් රජය මගින් ෆයිසර් එන්නත් ලක්ෂ 9ක ප්‍රමාණයක් ලබා දී තිබෙනවා. මෙවන විට එම පහසුකම් යටතේ ෆයිසර්, මොඩර්නා සහ ඇස්ට්‍රාසෙනිකා යන එන්නත් ලක්ෂ 42ක ප්‍රමාණයක් ලැබී ඇති බවයි වාර්තා වුණේ. ඊයේ රාත්‍රියේ ලැබුණු ෆයිසර් එන්නත් තොගය බහර ගැනීමට සෞඛ්‍ය අමාත්‍ය ආචාර්ය කෙහෙළිය රඹුකැල්ල මහතා කටුනායක ගුවන්තොටුපළ වෙත පැමිණ තිබුණා. වයස වෘතු 12ට වැඩි විශේෂ අවශ්‍යතා සහ නිදන්ගත රෝග ඇති දරුවන් සඳහා කොවිඩ් මර්ධන එන්නත් ලබා දීමේ වැඩසටහන ඊයේ සිට දිවයිනපුරා රෝහල්වලදී ආරම්භ වුණා. මේවන විට එම එන්නත් කරන වැඩසටහන් ඉතා සාර්ථකව සිදුවන බවයි වෛද්‍යවරුන් පවසන්නේ. कोई कोई वयस मट्टम आयटद इसो मेक लबादेन्ोने की पिलिबंद अवसान तीर्ण लबादेन तेक् अभी मे रोगवलिंग थोर දරුවන්ට එහෙමත් නැත්නම් විශේෂ අවශ්‍යතාවලින් තොර දරුවන්ට මේ මොහොතේ එන්නත් ලබා දීම සිදුවන්නේ නැහැ. විද්‍යතුන් අතර වුණත් මේ බෙහෙත් දීම සම්බන්ධයෙන් කුඩා ළමුන්ට බෙහෙත් දීම සම්බන්ධයෙන් තාම හරියටම පැහැදිලි මතයක් ඉදිරිපත් කිරීමට දත්ත මදි කියන එක කියන්නේ විරුද්ධ වීමක් කියන එක නෙවෙයි. අවශ්‍ය කරන දත්ත එක්රැස් වෙලා ඒ පිළිබඳව හරියට තීරණයක් ගන්නාත් එක්ක අපිට මේක කල් දාන්නයි සිද්ධ වෙන්නේ. ඒ කාලය තුළ ඉවසීමෙන් කටයුතු කරන්න කියලා සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. මේ වන විට වයස අවුරුදු 30ට වැඩි පුත්කලින්ගේ එන්නත් කරණය 100%ක් අවසන් බව අමාත්‍ය කෙහෙළිය රඹුකැල්ල මහතා ප්‍රකාශ කළා. සාමාන්‍ය වැක්සිනේෂන් 30 ඉහළ වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එක නම් 100%ක්ම මේ වෙනකොට 100%ක ආසන්න ප්‍රමාණයකට සාර්ථකත්වයක් ලැබලා තියෙනවා. දැනට බොහොම පැහැදිලි ප්‍රගතියක් අපි දකිනවා. ආසාදිතයන් අඩු වෙගෙන යනවා, මරණ සංඛ්‍යාව අඩු වෙගෙන යනවා. ඒකද බොහොම අමාරුවෙන් අපි මෙතෙන්ද ගෙනහලා තියෙනවා දැන්. මෙතනින් ආපස්සට ගියා නම් අපි ඔක්කොම එකට වත් කියන්න ඕනේ. ඒ ආපස්සට නොයෑමේ වගකීම සෑම පුරවැසියෙකුටම මේ රටේ තියෙනවා. නිරෝධායන ඇඳුර නීතිය ඊයේ අලුයම 4න් ඉවත් කිරීමත් සමග නගර වෙත ජනතාවගේ පැමිණීමේ වර්ධනයක් දක්නට ලැබෙනවා. කෙසේ නමුත් එලෙස පැමිණෙන ජනතාව අතර ඇතැම් පුද්ගලයන් සෞඛ්‍ය උපදෙස් උල්ලංඝනය කරමින් කටයුතු කරන අයුරුද දක්නට ලැබුණා.
යලිත් කොවිඩ් රෝගීන්ගේ වර්ධනයක් දක්නට ලැබුණ හොත් ප්‍රවාහනය අත්හිටු වීමට සිදුවන බව රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා ප්‍රකාශ කළා. දැනට ධාවනය කරන අභ්‍යන්තරය මේක නිවැරදිව ධාවනය කෙරුවොත් ඉදිරියේදී ප්‍රවාහන ශාස්ත්‍රයට හොඳ වෙයි. බැරි වෙලා හරි රෝගීන් වාර්තාවියම වැඩි වුණොත් නැවතත් අපිට මේ ශාස්ත්‍රය වහන්න සිද්ධ වෙනවා. එසේම රාජ්‍ය අමාත්‍යවරයා වැඩිදුරටත් සඳහන් කළේ බස් රථ සේවකයන් මේවන විට බහුතරයක් රැකියාව අත්හැර දමා ඇති බවයි. කොළඹ බස් නැහිර අපි හොයලා බලපුවාම ධාවනය වෙන්න ඕනේ බස් රථ 6000ක්. නමුත් බස් රථ 900යි ධාවනය උනේ. ඒකට හේතුව බස් රථ සේවකයන් බහුතරයක් රියදුරු කොන්දොස්තර සේවයේ අතහැරලා වෙනත් රැකියාවලට මේ අය ගිහිල්ලා තියෙනවා. දැන් මේ අයට නැවත විශ්වාසයක් නැහැ මේ රස්වාවට ආවත් සතියකින් දෙකකින් රට නැවත වැහුවොත්. එයාට තිබුණ එකයි අත ගහපු එකයි දෙකම නැති වෙයිද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒ කෙසේ වෙතත් සෞඛ්‍ය නීති උල්ලංඝනය කරන්න අවසරයක් දෙන්න විදියක් නැහැ. සඳුදා දිනේ සිට හිටගෙන මගින් ප්‍රහාණය කෙරුවොත් ඒ බස් රථ අත්අඩංගුවට ගන්නත් බලපත්‍ර තහනම් කරන්නත් ඒ වගේම නැවත දැනුම් දෙන තුරු ඒ බස් රථ පොලිස් අත්අඩංගුවේ තබා ගන්නත් උපදෙස් ලිඛිතව පොලිස් පොත්තුමාට යවන්න සූදානම් කළා තියෙනවා. කොවිඩ් ආසාදිතයින් හඳුනා ගැනීමට භාවිත වන උපකරණ වලට අදාළ සියලු ලිපිගොනු ජාතික ඖෂධ නියාමන අධිකාරිය සතුව පවතින බව රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා පවසනවා. ඔහු පෙන්වා දෙන්නේ ජාතික ඖෂධ නියාමන අධිකාරිය මකා දමා ඇති ඊ දත්ත ගොනුවෙහි අදාළ තොරතුරු ඇතුළත් වන තිබූ බවයි. මේ සම්බන්ධයෙන් ඊයේ දින ජාතික ඖෂධ නියාමන අධිකාරිය සභාපතිවරයා ඇතුළු නිලධාරීන් පිරිසක් තමන් සමග පැවති සාකච්ඡාවකදී තහවුරු කළ බවයි රාජ්‍ය අමාත්‍ය මහාචාර්ය චන්න ජයසුමන මහතා සිය Facebook ගිණුමෙහි සටහනක් තබමින් ප්‍රකාශ කළේ. අමුත්තන්ට බන්ධනාගාර රැඳවියන් හමු වීමට ලබන සඳුදා සිට අවස්ථාව ලබා දීමට තීරණය කර තිබෙනවා. පසුගිය කාලයේ පුරාම අමුත්තන් මුණ ගැසීමට රැඳවියන්ට තිබූ අවස්ථාව කොවිඩ් වසංගතය නිසා තාවකාලිකව නතර කිරීමට බන්ධනාගාර දෙපාර්තමේන්තුවට සිදු වුණා. සෞඛ්‍ය මාර්ගෝපදේශවලට අනුව සඳුදා සිට ඊට අවස්ථාව ලබා දීමටයි තීරණය කර ඇත්තේ. නමුත් හැකිතාක් දුරට ඊ විසිට ක්‍රමයේ ඔස්සේ අමුත්තන් බැලීම සිදු කරන ලෙසයි බන්ධනාගාර දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරන්නේ. මෙතරම් කෙටි කාලයක් තුල කොවිඩ් මර්ධනය සඳහා විශාලින්න තොගයක් පැමිණීම අපද ඇතුළුව ලෝකවාසීන්ගේ වාසනාවක් බව කායික රෝග විශේෂඥ වෛද්‍ය ලලිත් ඒකනායක මහතා පවසනවා. චීනයේ නිෂ්පාදිත සයිනෆාම් එන්නත ශ්‍රී ලංකාව ඇතුළු ලෝකයේ බොහෝ රටවල් අද භාවිතා කරනවා. සයිනෆාම් එන්නත නිෂ්පාදනය සඳහා භාවිතා කරන ක්‍රමවේදය ලෝකයට අලුත් එකක් නොවන බවයි සියත අප දැනුවත් කිරීමේ වැඩසටහනට එක් වෙමින් විශේෂඥ වෛද්‍ය ලලිත් ඒකනායක මහතා ප්‍රකාශ කළේ. එක අතකින් අප සතුට වන්නට ඕනේ මේ මාරාන්තික කොරෝනා වෛරසයට මේ වසර දෙකක් වැනි කෙටි කාලයක් තුළදී මෙතරම් එන්නත් ප්‍රමාණයක් නිෂ්පාදනය වීම පිළිබඳව ඔබ දන්නවද වසරකට දහස් ගණනක් මිය යන මැලේරියා රෝගයට ඒ වගේම ඩෙංගු රෝගයට තාම වැක්සීනයක් හොයාගෙන නැහැ. ලෝකයේ වැඩිම ජනගහනයක් වෙසෙන චීනයේ කොරෝනා වෛරසය පාලනය කරේ එරට නිෂ්පාදිත සයිනෝෆාම් වැක්සීනය. මේ සයිනෝෆාම් වැක්සීනය සඳහා ඒගොල්ලෝ යොදාගත්තේ ඉනැක්ටිවේටඩ් එහෙම නැත්නම් කිල් වැක්සීන් කියන තාක්ෂණය. මෙහිදී කරන්නේ ඒ කොරෝනා වෛරසයේ පරීක්ෂණාගාරයේ වගා කරලා අධික තාපයෙන් හෝ රසායනික ද්‍රව්‍ය මගින් ඒ අජීවී බවට පත් කරලා එහෙම නැත්නම් මරණයට පත් කරලා පිරිසුදු කරලා එන්නතක් හැටියට අපට ඇතුල් කරනවා. මේ වෛරසයේ අජීවී නිසා අපට රෝගය ඇතිවන්නේ නැහැ. නමුත් මේ වෛරසය හැම අතින්ම සමානයි සාමාන්‍ය කොරෝනා වෛරසයට. එම නිසා අපගේ ඇන්ටිබොඩි පද්ධතියට එහෙම නැත්නම් අපගේ ප්‍රතිදේහ හමුදාවට මේ ජීවීද අජීවීද කියලා අදාළ නැහැ. එයා පටන් ගන්නවා මෙම වෛරසයට විරුද්ධව ප්‍රතිදේහ නිෂ්පාදනය කරන්නට. දෙවෙනි එන්නත ගත්තාම තව තවත් ප්‍රතිදේහ නිෂ්පාදනය වෙනවා. එම නිසා ඉන්පසුව අපට නියම වෛරසයෙන් ආසාදනය වුණාම ඒ වෛරසය අපගේ ඇඟේ ක්‍රියාත්මක වෙන ඉස්සෙල්ලා අර ඇන්ටිබොඩි ඇවිල්ලා ඒ වෛරසය විනාශ කරන අපට රෝගය වැළඳෙන්නේ නැහැ. මේක අලුත් තාක්ෂණයක් නෙමෙයි. අප කවුරුත් දන්නා පොලියෝ ඒ වගේම සෙංගමාලේ එහෙම නැත්නම් හෙපටයිටිස් ඒ ජලබීතිකාව ඒ වගේම ටයිෆොයිඩ් වුණාට එහෙම නැත්නම් අපි කියනවා ඒකට උණ සන්නිපාතය කියලා කොලරාව වැනි රෝගවලටත් මෙන්න මේ ඉනැක්ටිවේටඩ් එහෙම නැත්නම් කිල්ඩ් වැක්සීන් කියන තාක්ෂණය තමයි භාවිතා කළේ. කොවිඩ් වැළඳුණු රෝගීන්ට මුල් අවස්ථාවේම මුකින් ලබා දිය හැකි ඖෂධයක් සාර්ථකවත් හදා බැලීමට ඇමරිකානු සමාගමක් සමත් වී සිටිනවා. මුකින් මෙම ඖෂධය ලබාගත් 50%ක්ම සුව වූ බවයි එම සමාගම පවසන්නේ. බ්‍රිතාන්‍යයේ පැන වූ කොවිඩ් නීතිවලට එකට එක කිරීමට ඉන්දියාව ක්‍රියා කර තිබෙනවා. ඒ අනුව ඉන්දියාවට පැමිණෙන බ්‍රිතාන්‍ය ජාතිකයන්ට එන්නත් දෙකම ගත්තත් දින 10ක අනිවාර්ය නිරෝධායනයකට මුහුණ දීමට සිදුවනවා. දැන් ලෝක කොවිඩ් තත්ත්වය
කොවිඩ් වෛරසයට ගොදුරු වූ අයට රෝහල් යන්නේ නැතිව සුව වීමට ලැබෙන දවස වැඩි ආතක නොවන බව කිව යුතුයි. මේ සතුටුදායක පණිවිඩය ඇසෙන්නේ ඇමරිකාවෙන්. මර්ක් යනු ඇමරිකාවේ ප්‍රධාන පෙළේ ඖෂධ නිෂ්පාදන සමාගමක්. මේ සමාගම නව ඖෂධයක් සාර්ථකව අත්හදා බලා තිබෙනවා. කොවිඩ් ආසාදිතයින්ට රෝග ලක්ෂණ බරපතල වීමට ප්‍රථම නිවසේදීම මෙම ඖෂධය මුඛයෙන් ලබාගත හැකි පෙත්තක් ලෙසයි නිෂ්පාදනය කර ඇත්තේ. මොල්නු පිරවීර නම් මෙම ඖෂධය ලබාගත් 50%ක්ම ඉතා ඉක්මනින් සුවය ලැබූ බවයි මර්ක් සමාගම පවසන්නේ. මෙම ඖෂධය නිසා රෝහල් ගතවීම සේම මරණ අනුපාතයද අවම වූ බවයි නිෂ්පාදකින් පවසා තිබෙන්නේ. ඩෙල්ටා ඇතුළු සියලුම ප්‍රභේදයන්ට මෙම ඖෂධය සාර්ථකව ක්‍රියාත්මක බව නිෂ්පාදකින් පවසනවා. හදිසි භාවිතය සඳහා කඩිනම් අනුමැතිය ඇමරිකානු ඖෂධ පාලන නියාමන අධිකාරියෙන් අපේක්ෂා කරන බවයි මර්ක් සමාගමේ විධායක අධ්‍යක්ෂකවරයා මාධ්‍යට පවසා ඇත්තේ. මේ අතර ප්‍රතිවාදී ඖෂධ නිෂ්පාදන සමාගම් වන ෆයිසර් සහ රොචේ හෝල්ඩින්ස්ද මුඛය ඔස්සේ ගත හැකි ඖෂධ දියුණු කරමින් සිටිනවා. එන්නත් දෙකම ගත්තත් ඉන්දියාවට යන බ්‍රිතාන්‍ය ජාතිකයන්ට දින 10ක අනිවාර්ය නිරෝධායනයකට යටත් වීමට සිදුවන බව වාර්තා වනවා. මෙසේ නව කොවිඩ් නිරෝධායන නීතියක් පනවා ඇත්තේ බ්‍රිතාන්‍ය ජාතිකයන්ට පමණයි. ඒ අනුව එන්නත් දෙකම ගත්තත් දින 10ක් නිරෝධායනය විය යුතුයි. ඊට අමතරව පැමිණීමට පැය 72කට පෙර කොවිඩ් පරීක්ෂණයකට පෙනී සිටිය යුතුයි. පැමිණි පසුද නැවත පරීක්ෂණ දෙකක් නියම කර තිබෙනවා. මෙය බ්‍රිතාන්‍ය පසුගියදා ප්‍රකාශයට පත් කළ කොවිඩ් ප්‍රතිපත්තියට එකට එක කිරීමක් ලෙසයි මාධ්‍ය හඳුන්වන්නේ. බ්‍රිතාන්‍ය ප්‍රකාශ කළේ ඇමරිකානු සහ යුරෝපීය වැඩසටහන් යටතේ අනුමත එන්නත් ගත් අයට නිරෝධායනය අවශ්‍ය වන්නේ නැති බවයි. කොවිෂීල්ඩ්, ඇස්ට්‍රාසොනිකා එන්නත් අදාළ යුරෝපීය සමාගම්වල අනුමැතිය ඇතිව ඉන්දියාවේද නිෂ්පාදනය කෙරෙනවා. නමුත් මෙම එන්නත් ගත් අයට බ්‍රිතාන්‍යට ඇතුළු වීමේදී දක්වන කොඩම්මාගේ සැලකිල්ලට එකට එක කිරීමක් ලෙසයි ඉන්දියාව මෙම තීරණය මාධ්‍යට හඳුන්වා දී ඇත්තේ. කොවිඩ් ව්‍යාප්තිය නිසා වසා දමා තිබූ මොරිෂස් දූපත නැවත සංචාරකීන්ට විවෘත කර තිබෙනවා. පසුගිය මාස 6ක පමණ කාලයක් පුරා සංචාරක කර්මාන්තය බිඳ වැටීම නිසා පවුල් ලක්ෂයකට වැඩියෙන් විවිධ දුෂ්කරතාවයන්ට මුහුණ දුන් බවයි වාර්තා වන්නේ. මොරිෂස් දූපතෙහි මිලියන 1.3ක ජනගහනයෙන් 68%කට පමණ එන්නත් දෙකම ලබා දී අවසන්. සුදුලුණු ගෙඩියේ සිට සියලු භාණ්ඩවල මිල රොකට් වේගයෙන් ඉහළ යමින් තිබෙනවා. මේ අතර භයානකම මිල ඉහළ යාමක් දක්නට ලැබෙන්නේ නිදංගත රෝගවලට ගන්නා ඖෂධවලයි. අද වන විට අපේ රටේ ඖෂධ මිල ඉහළ ගොස් ඇත්තේ ඩොලරේ අගය වැඩිවීමට සමානවද නැත්නම් ඖෂධ මාර්ශිතවයාවේ කොටසක් ලෙසද? මහාචාර්ය සේනක බිබිලේලා ඉල්ලා හඬා වැටෙන අපේ රටේ ඖෂධ ජාවාරම ගැනයි අද අපේ සටහන. හොරෙන් හැලි අරක්කු පෙරණ අයට අප කියන්නේ මත් පැන් ජාවාරක්කරුවන් කියලා. මහ පරිමාණයෙන් කිලෝ ගණන් මත්ද්‍රව්‍ය ගේන අයට මත්ද්‍රව්‍ය මාෆියාකරුවන් කියලා කියනවා. සහල් මිල ඉහළ දාපු අයටත් දැන් අපි කියන්නේ සහල් මාෆියාකරුවන් කියලයි. ඇත්තටම ලෝකේ ඖෂධ නිෂ්පාදන අලවිය සහ ඒහා ඈඳුණු බොහෝ වෘත්තිකයන්ට බය නැතුව ඖෂධ මාෆියාකරුවන් කියලා කියන්න පුළුවන්. අපේ රටට බොහෝ ඖෂධ විදේශයන්ගෙන් ගෙන්වනවා. ඉන්දියාව, පකිස්තානයේ සේම සමහර බටහිර රටවලිනුත් අප ඖෂධ ආනයනය කරනවා. යම් රෝගයකට ඖෂධයක් සොයාගත්තහම ඊට ජෙනරික් නේම් එකක් හෙවත් ඖෂධීය නාමයක් හිමිවෙනවා. එම ඖෂධීය නාමය යටතේ විවිධ සමාගම් එකම ඖෂධය වෙළඳ නාම රාශියක් යටතේ නිෂ්පාදනය කරනවා. ලෝකේ පිළිගත් සම්මතය වනුවේ ඖෂධීය නාමයෙන් රෝගියාට නිර්දේශ කිරීමයි. විශේෂයෙන් දියවැඩියාව, හෘද සහ වකුගඩු රෝග සඳහා විවිධ ඖෂධ භාවිත කෙරෙනවා. එහිලා එකම ඖෂධය වෙළඳ නාම රැසක් යටතේ නිෂ්පාදනය වන බව කිව යුතුයි. සරලම උදාහරණය ලෙස පැරසිටෝල් ගමු. මෙම ඖෂධය විවිධ වෙළඳ නාම 130ක් විතර යටතේ රෝගීන්ට නිර්දේශ කෙරෙනවා. කොලෙස්ටරෝල් පාලනය සඳහා වන ඖෂධයත් එහෙමයි. වෙළඳ නාම 100ක් පමණ යටතේ කොලෙස්ටරෝල් පාලනය කරන ඖෂධ අපේ වෙළඳපොලේ තියෙනවා. එකම ඖෂධය වෙළඳ නාම හේතු කොටගෙන රුපියල් 10 සිට රුපියල් 2300 දක්වා මිල පරාසයක් තුල වෙනස් වෙනවා. සමහර වෛද්‍යවරු ලියන්නෙම වෙළඳ නාමයෙන් මේකම ගන්න කියන අයත් එමටයි. මේ නිසා අද අපේ රටේ රෝගීන් කබලෙන් ලිපට වැටලායි තියෙන්නේ. සමහර නිදන්ගත රෝග සඳහා
භාවිත වන ඖෂධවල මිල හිතු මතයට ඉහළ දාලා ලංකාවේ ඕනම ෆාමසියකින් ඖෂධ මිල ඉහළ යාම දැනගන්න පුළුවන්. සමහර බ්‍රෑන්ඩ් අහස උසට ගෙයින් සරලම උදාහරණයක් සලකා බැලුවොත් සෑම දියවැඩියා රෝගියෙකුටම සිය රුධිර පරීක්ෂාවට ස්ට්‍රිප්ස් ඕන වෙනවා. ස්ට්‍රිප්ස් 50ක් ඇති කුප්පියක මිල රුපියල් 700කින් පමණ දැන් වැඩි වෙලා. කිසිදු පාලනයකින් තොරව ඩොලරයේ මිල ඉහළ යාම පෙන්වමින් මේවන විට අසරණ රෝගීන් හුරා කරන බව සඳහන් කළ යුතුයි. වෙළඳ පොලෙහි බොහෝ ඖෂධවල මිල අප සොයා බැලුවා. අඩුම ගානේ පෙත්තක් රුපියල් 10කින්වත් වැඩි වී තිබෙන බව කිව යුතුයි. මේ තත්ත්වය අද ඊයේ ඇතිවුවක් නෙවෙයි. වෙළඳ නාමයන් ඔස්සේ බහුජාතික සමාගම් මුළු ලෝකෙම රෝගීන්ගේ රුධිරය උරා බොමින් සිටිනවා. වැඩියෙන්ම මේ අවාසනාවට මුහුණ දෙන්නේ අප වැනි රටවල රෝගීනුයි. එදා සේනක බිබිලි මහාචාර්යවරයා මේ මාෆියාවට එරෙහිව සටන් කළා. ඔහුගේ යෝජනා අතර ප්‍රමුඛ වූයේ අපට අනවශ්‍ය බෙහෙත් වර්ග ගෙන්වීම නතර කිරීමයි. ඖෂධය සඳහා ඖෂධීය නාමයේ පමණක්ම භාවිත කිරීමට ඔහු සටන් කළා. ඖෂධ ගෙන්වීම සහ බෙදා හැරීම රජයට පවරා ගත යුතු බවයි මහාචාර්ය සේනක බිබිලයන් එදා යෝජනා කළේ. ලංකාව ඖෂධ නිෂ්පාදනයේ ආරම්භ කළ යුතු බවද ඔහු පෙන්වා දුන්නා. ඖෂධ පිළිබඳ දැනුම හා තොරතුරු වෛද්‍ය වෘත්තිකයන්ට සේම ජනතාවට දැනගැනීමේ අයිතියක් ඇති බව ඔහු ප්‍රකාශ කළා. අදටත් අභිරහසක් වූ මහාචාර්ය සේනක බිබිලි මහතාගේ මරණය පිටුපස ඖෂධ මාෆියාව සිටි බව ප්‍රසිද්ධ රහසක්. මහාචාර්ය සේනක බිබිලි මියගොස් දැන් වසර 44ක් වෙනවා. එදා එහෙමනම් අද බහුජාතික ඖෂධ සමාගම්වල මාෆියාව කොහොමද ඇද්ද? රෝගීන් හුරා කන ඖෂධ මාෆියාවට එරෙහිව සමස්ත පාර්ලිමේන්තුවම මහාචාර්ය සේනක බිබිලි බවට පත්වන දිනෙතෙක් රෝගීන්ට ටික ටික මිය යන්නට වන බව සටහන් කළ යුතුයයි. උදෑසන අවදි වන විට රටේ කුමක් හෝ විකුණා ඇති වත්මන් දිව දෙකේ ආණ්ඩුව පිළිබඳව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද විශේෂ ප්‍රකාශයක් කළා. ඒ විපක්ෂ නායක කාර්යාලයේදී උදේ පාන්දර නැගිටිනකොට අපිට අහන්නට ලැබෙන්නේ මොකක් රටට අයිති ජනතාවට අයිති දේපලක් විකුණා දැම්මා වෙන්දේසි කරයි කියන කාරණා. ඊළඟට අපිට අහන්නට ලැබෙනවා සීනි වලින් ගසා ගන්න, පොල් තෙල් වලින් ගසා ගන්න, සුදු ලුණු වලින් ගසා ගන්න, බෙහෙත් හේත් වලින් ගසා ගන්න. ගසා කෑම ජමරට යන අනාථ වෙලා. පෝර ටික නැහැ. රසායනික ද්‍රව්‍ය නැහැ. සාමාන්‍ය ජනතාවට සිදුවලා තිබෙනවා නැවතත් වතාවක් අර 70 77 කාලේ වගේ පෝලිං යුගයේ සමාජිකයෝ. අද හැම තැනකම කිරිපිටි පොලි. මේ කිසිවක් නොවෙනවයි කියලා හිතාගෙන කර බාගෙන ඉන්නවා. අහක බලාගෙන ඉන්නවා. අද හැම තැනකම මාෆියාව රජ වෙලා. සාගතයක් නිර්මාණය වෙන තත්ත්වයක් බිහි වෙනවා. අද වෙනකොට වර්තමාන රජය විත්තරංගණයක් ක්‍රියාත්මක කර දිව දෙකේ රංගනයක් එක වෙලාවකට අමතිවරය කියනවා හරි අපි මේ කාබනික පොර පිළිගන්නේ නැහැ අපි බාර ගන්නෙ නැහැ එහෙම කියලා ඊළඟ දවසේ තවත් බලවතෙක් කියනවා නෑ අපි ඒවා ටික බාර ගන්නවා කියලා. මොකද මේ විහිළුව? ලෝක ළමා දිනයේ නිමිත්තෙන් අප ඊයේ විශේෂ සටහනක් තිබුවා. ඒ මහමග සිඟවන සඳහා යොදාගෙන ඇති දරුවන් පිළිබඳවයි. එම ප්‍රවෘත්තිය සම්බන්ධයෙන් අද පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහාල් තල්දුව මහතා සියතට විශේෂ ප්‍රකාශයක් කළා. ලෝක ළමා දින සැලසුම් වලට සෑහෙන කලක සිට හසු නොවන මේ දරුවන් කාගේදයි අප ඊයේ ප්‍රශ්න කළා. අප එහෙදි යෝජනා කළේ මේ දරුවන් වගකිව යුතු ආයතනයක් භාරයටගෙන ලස්සන ජීවිතයක් දෙන්න කියලයි. මේ ප්‍රවෘත්තිය වගකිව යුත්තන් බොහෝ දෙනෙකු නරඹා තිබුණා. ප්‍රියල් නිශාන්ත රාජ්‍ය ඇමති සහ අලි සබ්රි ඇමතිතුමාද ඒ අතර වනවා. ඔවුන් මේ ගැටලුවට නිසි විසඳුමක් දෙන්නට සූදානම් බව අපේ විශ්වාසයයි. මේ ප්‍රවෘත්තිය දුටු පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහල් තල්දුව මහතා දරුවන් සිඟමනේ යොදවන්නන්ට එරෙහිව නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බව ප්‍රකාශ කළා. යම් කිසි මවක හෝ පියෙකු විසින් තම දරුවන් සමග සිඟමනේ යෙදීමත්, ඒ වගේම එම දරුවන් සිඟමනේ යෙදවීමට කටයුතු කිරීමත්, ඒ වගේම යම් කිසි පුද්ගලයෙකු විසින් වෙනත් අයෙකුගේ දරුවන් සමග සිඟමන් යෙදීමත්, එවැනි දරුවන් සිඟමන් වල යෙදවීමත් ශ්‍රී ලංකා නීති යටතේ අපරාධමය වරදක්. විශේෂයෙන්ම ලංකා දන්නේ සංග්‍රහයේ 288 වන වගන්ති යටතේ ළමයින්ට සිඟා කෑමට සැලැස්වීම වරදක් බව සඳහන් කර තිබෙනවා. එය බරපතල දඬුවම් ලැබිය හැකි වරදක්. මෙවැනි වැරදි කරන අයට එරෙහිව දන්නේ සංග්‍රහයේ 308 වන වගන්තියත්
ක්‍රියාත්මක කළ හැකි එහි විශේෂයෙන්ම සඳහන්ව තිබෙන්නේ ළමයින් කුරුත්වයට භාජනය නොකළ යුතුයි කියන කාරණය එයත් බරපතල දඬුවම් ලැබිය හැකි වරදක් ලෝක ළමා දිනයට සමගාමීව මෙවැනි කාරණයක් සම්බන්ධව අවධානය යොමු කිරීම ඉතාම වැදගත් මෙවැනි සිද්ධීන් සම්බන්ධව ලංකා ධනීය සංග්‍රහයේ සඳහන් අපරාධමය තත්ත්වයන් පමණක් නොවේ වෙනත් ශ්‍රී ලංකාව තුල ළමයින් සම්බන්ධව ක්‍රියාත්මක කරනු ලබන බොහෝ නීති රීති උපයෝගී කරගත හැකි ඒ මගින් එවැනි පුද්ගලයෙකුට එරෙහිව ඉතත් හදින්ම නීතිය ක්‍රියාත්මක කළ හැකි ශ්‍රී ලංකා පොලිසිය විදිහට අප වෙත ලැබෙන මෙවැනි තොරතුරු පිළිබඳව අපි කඩිනමින් කටයුතු කරනවා මෙවැනි තත්ත්වයන් පිළිබඳ සුවිශේෂී අවධානයකින් අප විසින් කටයුතු කරනු ලබනවා ශ්‍රී ලංකා පොලිසිය ස්ථාපිත කර තිබෙන ළමා හා කාන්තා අපයෝජන නිවාරණ කාර්යාංශය මෙවැනි කරුණු සම්බන්ධව විශේෂ අවධානය යොමු කරනවා ඒ වගේම මෙවැනි ආකාරයේ තොරතුරු තිබෙනන් ලබා ගැනීමට ඔවුන් විසින් දුරකථන අංකයක් හඳුනා දී තිබෙනවා 01 12 4 4 4 4 4 යම් කිසි පුද්ගලයෙකුට යම් තොරතුරක් දැනින් දීමට අවශ්‍ය නම් මෙම දුරකථන අංකය භාවිතා කළ හැකි අප මහජනතාවගෙන් පොදුවේ ඉල්ලා සිටින්නේ ළමයින් කිසිම ආකාරයකින් ළමයාගේ ආරක්ෂාව නැතිවන ආකාරයට කටයුතු නොකළ යුතු බවත් එවැගේම එවැනි වැරදි කරන්නන්ට එරෙහිව නීතිය තදින් ක්‍රියාත්මක කරන බවත් සඳහන් කළ යුතුයි ලබන බ්‍රහස්පතින්දා සිට ආනයනික කිරිපිටි හිඟය අවසන් කරන බව කිරිපිටි ආනයන කරුවන් පවසනවා දැනට රුපියල් 200කින් පමණ වැඩි කළද ඉදිරියේදී මිල තවත් ඉහළ දැමීමට සිදුවන බවයි කිරිපිටි ආනයන සමාගමක ප්‍රධාන විධායක නිලධාරියෙකු වන ලක්ෂ්මන් වීරසූරිය මහතා ප්‍රකාශ කළේ නමුත් මේ අපිට ලාභ ගන්න නෙමෙයි මේ ඉල්ලලා තියෙන්නේ ලෝක වෙළඳ පොලේ වෙනස් වෙච්ච මිලයි ඩොලරේ මිල රුපියල අවපාත වීම පමණයි අපි ඉල්ලලා දැන් රුපියල් 200කින් මිල ඉහළ ගියත් නැවත වතාව මිල ඉහළ යෑමේ අවධානමක් තියනවාද තියෙනවා මොකද අපි මුල ඉඳන් මේක ජනවාරි මාසෙ ඉල්ලුව රුපියල් 50කින් ඉතින් ඒ ක්‍රමානුකූලව වැඩි වෙන විදිහ අනුව තමයි අපි ඉල්ලුව රුපියල් 50 100 150 200 350 ඉතින් මේ විදිහට ක්‍රමානුකූලව ඉල්ලපු ඒවා පාරිභෝගික අධිකාරියෙන් ඒවා ලබා දුන්නේ නැති හින්දා තමයි එකපාරට රුපියල් 350ක ඉඟයක් ආවේ මේක දීලා තියෙනවා දේශීය බැංකුවලට කිරිපිටි සඳහා මුදල් නිකුත් කරන්න කියලා එහෙම තිබුණත් අපිට සෞන්දංගාරව දැනනකොට මේ ටික එලියට ගන්න පුළුවන් කියලා මම හිතනවා බදාද හැද්දොත් බ්‍රහස්පතින්දා ඉඳන් වෙළඳපොළට යවනවා. ඒ වෙළඳපොළ ක්‍රමානුකූලව කියන කඩ 140,000 ගානක් කිරිපිටි විකුණනවා. මේක ක්‍රමානුකූලව රටට බෙදිලා යන්න ඕනේ. ඉතින් ඒ කඩවල තියෙන හිඟය කඩ රාක්කවල හිස්සලා තියෙන එක පිරෙන්න නම් අඩුම ගානේ සමාන 4ක් 5ක්වත් යයි. කිලෝ එක 1145ක් වෙනවා. ග්‍රෑම් 400 රුපියල් 460ක් වෙනවා. මේ මාසයේ අවසන් වන විට ප්‍රාථමික පාසල් ආරම්භ කිරීමට බොහෝ විට හැකි වෙනු ඇතැයි අධ්‍යාපන අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා. වෘත්ති අර්ගලය කිරීම සඳහා තමන්ට අයිතියක් ඇති බව ගුරු විදුහල්පති වෘත්තිය සංගම් නායකයන් පවසනවා. තමන්ව ත්‍රස්තවාදීන් ලෙස හඳුන්වන්නට ඇමති සරත් වීරසේකරට ඇති අයිතිය පිළිබඳව අද ලංකා ගුරු සංගමේ ලේකම් ජෝසප් ස්ටාලින් ප්‍රශ්න කළා. राज्य अध्यापन मे मे कुछ तो फिर अपे क्रमानुकूल अलिए अलिए अपे रटे सर्वांगण प्राथमिक पाठ व्युक्त के लिए मत गुणवंकली अभी भ्रमण करना मे दिने प्रकाश करना පසුගිය ගුරු විරෝධතා රැලිවලට සහභාගී වූ කිහිප දෙනෙකුම ප්‍රශ්න කිරීම සඳහා කොටුව පොලිසිය වෙත අද දින කැඳවා තිබුණා. ඉන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දැක්වූ ගුරු සංගමේ ලේකම් ජෝසප් ස්ටාලින් මහතා අපි අහන්නේ ඇයි මේ කැඳවීම කළේ? දැන් රතපෙළපාලියක් යන එක උද්ඝෝෂණයක් කරන එක මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතියක්. වෘත්ති සමිති ආඥා පාන දෙයට අපිට අයිතිවාසිකම් දීලා තියෙනවා. අපි කරපු උද්ඝෝෂණයකින් පස්සේ මේ කැඳවීම කරලා තියෙනවා. අපි දන්නවා මෙතන මේ උඩින් කියන නියෝග තමයි මෙතන ක්‍රියාත්මක වෙන්නේ. සරත් ඊරසිකර කියන්නේ කවුද? ඔහුට තියෙන බලය මොකක්ද? ඊළඟට ඔහු කිව්වා අපේ ගුරු අරගලය සම්පූර්ණයෙන්ම ත්‍රස්තවාදයක් කිව්වා. මොකද්ද ඒ ත්‍රස්තවාදය කියන එකේ තේරුම? පොලිසිය පාවිච්චි කරලා බිය ගන්නවන්ට ඔහුට තියෙන අයිතිය මොකද්ද? අපි දන්නවා අපි අද දින 83ක් අපි මේ අරගලයේ ඉන්නේ. අද දින 83යි. බලංගොඩ සමනලවත්ත ගම්මානයේ දරුවන් ඔන්ලයින් අධ්‍යාපනයට සංඥා නොමැතිව අසරණ වී සිටි පුවතක් සියත ප්‍රවෘත්ති ඔස්සේ අප වාර්තා කළා. එම ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව ඩයලොග් ආසියාටා සමාගම ප්‍රදේශයට සංඥා කුළුණක් ලබා දී තිබෙනවා. බලංගොඩ සමනලවත්ත ගමේ දරුවන් ඔන්ලයින් අධ්‍යාපනයට දුරකථන සංඥා සොයා කඳු නැග්ග පොතක් අප ඔබට වාර්තා කළා මතක ඇති. එම දරුවන්ට කිලෝමීටර් ගණනක් ඇවිද කඳු මුදුනක පිහිටි දේවාලයක සිට සිය ඔන්ලයින් අධ්‍යාපනය සඳහා සංඥා ලබා ගැනීමට සිදු වුණා.
පාසල් දූදරුවන් 500ක් පමණ සිටින මෙම බලංගොඩ සමනලවත ප්‍රදේශයේ සිටින දූදරුවන් විඳින සංඥා ගැටලුව පිළිබඳව අප පොත වාර්තා කළ සැනින් ඩයලොග් ආසියාටා සමාගම එම දරුවන්ගේ අධ්‍යාපනය උදෙසා එම ප්‍රදේශයේ සංඥා කුළුණක් ඉදිකිරීමට පියවර ගත්තා. දුෂ්කරතා මැදියේ වොද සංඥා කුළුණ ඉදිකිරීමට ඩයලොග් සමාගමේ ඉංජිනේරු මහතුන් නැතුළු කණ්ඩායම කටයුතු කළේ මේ ආකාරයටයි. දැන් ඒ පාසල් දූදරුවන්ට අලුත් බලාපොරොත්තුවක් ලැබිලා තියෙනවා. තමන්ට ලැබුණු සංඥා කුළුණ පිළිබඳව සතුට පළ කළ පාසල් දූදරුවන් අපිට සිග්නල් දුන්නේ නැහැ. ඒත් දැන් තියෙනවා අපිට ගෙදර ඉඳන්ම ඔන්ලයින් ක්ලාස් කරන්න පුළුවන්. මුලින්ම මේ සත්කාරය කරපු ඩයලොග් ආයතනයට අපි ස්තුතිපත්. දින දෙකක් යාමටත් මත්තෙන් අපිට සිග්නල් කණුවක් ලබා දීමට ඩයලොග් ආයතනයෙන් තීන්දුව කරනවා. දැන් අපිට ගම ලෝකයක් එක්ක සම්බන්ධ වෙන්න ලොකු අවස්ථාවක් ලැබිලා තියෙනවා. මාධ්‍ය ආයතන මගින් ප්‍රකාශ කිරීමෙන් පසුව ඩයලොග් ආයතනයේ ඒ පිළිබඳව අවධානය යොමු කර අපට දුරකථන සංඥා පාසකම් ලබා දීම නිසා අපිට දැන් ගෙදර ඉඳන්ම ඔන්ලයින් ක්ලාස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් අපිට අපේ ඉගෙනුම් කටයුතු සියල්ලක්ම ගෙදර ඉඳන් කරගන්න පුළුවන්. එම සියලු ආයතන වලට අපි ස්තුතිවන්ත වෙනවා. ඉදිරි දින කිහිපය තුළදී දිවයිනේ බොහෝ ප්‍රදේශවලට අධික ලෙස වර්ෂාව ලැබිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. දිවයින ආශ්‍රිත පහළ වායුගෝලයේ කැළඹිලි ස්වභාවය මේට හේතු බවයි එම දෙපාර්තමේන්තුව පවසන්නේ. ගත වූ පැය 24 තුළ වැඩිම වර්ෂාපතනය කළුතර පාලින්ද නුවරින් වාර්තා වුණා. දිවයින ආශ්‍රිත පහළ වායුගෝලයේ පවතින කැළඹිලි ස්වභාවය හේතුවෙන් ඊයේ දින ප්‍රදේශ කිහිපයකට තද වැසි ඇදහැළුණා. ඒ අනුව බස්නාහිර සබරගමුව මධ්‍යම වයඹ සහ උතුරු පළාත්වලත් ගාල්ල සහ මාතර මෙන්ම ත්‍රිකුණාමලය යන දිස්ත්‍රික්කවලටත් විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ගෙවුණු පැය 24 තුළ වැඩිම වර්ෂාපතනය ඇදහැළුණේ කළුතර දිස්ත්‍රික්කයේ පාලින්ද නුවරටයි. එමෙන්ම ගාල්ල, කළුතර, මහනුවර, කෑගල්ල සහ රත්නපුර දිස්ත්‍රික්කවල ප්‍රාදේශීය ලේකම් කොට්ටාස කිහිපයකට ඊයේ දින නායෑමේ අනතුරු ඇඟවීම් නිකුත් කර තිබෙනවා. ඒ අනුව ගාල්ල දිස්ත්‍රික්කයේ බද්දේගම එල්පීටී නෙළුවන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට, කළුතර දිස්ත්‍රික්කයේ පාලින්ද නුවර දොඩංගොඩ අගවත සමුසිගලෙන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට, මහනුවර දිස්ත්‍රික්කයේ ගංගවට කෝරළේ පාතේහෙවයට සහ දුළුවෙන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට, කෑගල්ල දිස්ත්‍රික්කයේ යටියන්තොට රුවන්වැල්ල දැරණිගල සහ දෙහිවුටෙන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට, රත්නපුර දිස්ත්‍රික්කයේ ඇහැලියගොඩ අයගම ඇඹිලිපිටිය සහ රත්නපුර යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට අධිර එක යටතේ විමුදරන් බං සිටි නැන්වෙදෙන් නිකුත් කරලා බලනවා. මීට අමතරව කඳුකර ආශ්‍රිත අනෙකුත් ප්‍රදේශවල යම් තරමක වර්ෂාව ලැබෙන නිසා එම ප්‍රදේශවල ජනතාවද විමුදරන් බං සිටින නිසා ඉල්ලා සිටිනවා. ඉහළ කොත්මලේ ජලපෝෂක ප්‍රදේශවලට ඇදහැළුණු අධික වර්ෂාවත් සමග ඉහළ කොත්මලේ ජලාශයේ එක් වාන් දොරටුවක් ඊයේ රාත්‍රියේ සිට විවෘත කර තිබෙනවා. මේ අතර ගත වූ පැය 24 තුළ ගාල්ල ප්‍රදේශයට ඇදහැළුණු අධික වර්ෂාවත් සමග ගාල්ල නගරයට පිවිසෙන මාර්ග රැසක් යට වී තිබුණේ මේ ආකාරයටයි. එමෙන්ම ඇදහැළුණු අධික වර්ෂාව හේතුවෙන් ගාල්ල අක්මීමන ගල්පොත්ත පුරාණ විහාරස්ථානයේ ඉදිකර තිබූ පැරණි ගල් බැම්මක කොටසක් ඊයේ රාත්‍රියේ කඩා වැටී තිබෙනවා. මේ අතර නුවරඑළිය මහනගර සභා සීමාවට ඇදහැළුණු අධික වර්ෂාව නිසා නානු අය පිටාර ගැලීමෙන් වෙළඳ සෙල් රැසකට හානි සිදු වී තිබුණේ මේ ආකාරයටයි. කෙසේ වෙතත් අදාළුවම වන විට නානු ඔයේ ජලමට්ටම පහළ බැස ඇති බවයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය පැවසුවේ. පවතින අයහපත් කාලගුණ තත්ත්වය ඉදිරි දින කිහිපයේදීත් අපේක්ෂා කළ හැකි බවයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ප්‍රකාශ කරන්නේ.
අද පෙරවරුවේ මකුළු දැල් වැනි යමක් ගිලන්තුරු කෝට්ටේ සහ දෙහිඅත්ත කණ්ඩිය අහසේ පාවෙනු ප්‍රදේශවාසීන් දැක තිබෙනවා. බිම පතිත වූ එම ද්‍රව්‍ය ඇලෙන සුළු බවයි වාර්තා වන්නේ. මකුළු දැල් වලට සමාන එම නූල් වර්ගය ස්පර්ශ කළ විට ඇලෙන බව ස්ථානීය පරීක්ෂාවේදී හඳුනාගෙන තිබෙනවා. දෙහිඅත්ත කණ්ඩිය පොලිසිය ස්ථානාධිපති පොලිස් පරීක්ෂක ටිරොන් රත්නායක මහතා මෙම ද්‍රව්‍ය රැස් කොට අදාළ අංශ වෙත යොමු කර තිබෙන බවයි අප වාර්තාකරු සඳහන් කළේ. දැන් රටපට අපුවත් කිහිපයක් හෙටියෙන්. අද ජනප්‍රිය නිරූපණ ශිල්පිනී චූලා පද්මේන්ද්‍ර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කැඳවා තිබෙනවා. එය මාධ්‍යවේදියෙකු සමග ඇති වූ දුරකථන ඇමතුමකට අදාළවයි. එම මාධ්‍යවේදියා කොළඹ ඉන්දිය තානාපති කාර්යාලයකට කළ අනතුරු ඇඟවීමක් සම්බන්ධයෙන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. විශේෂ කාර්ය බලකාය සිදු කළ වැටලීමකදී එරුක්කල්ලන්කාල් ප්‍රදේශයේදී පස් කියුප් 3ක් ප්‍රවාහනය කළ ටිපර් රථයක් සමග සැකකරුවකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ බලපත්‍ර නීති උල්ලංඝනය කිරීම හේතුවෙන් අනුරාධපුර මීගලෑව ප්‍රදේශයේ වනාලීන් 6 දෙනෙක් කෙසෙල් වගාවක් විනාශ කර තිබෙනවා. එහිදී කෙසෙල් ගස් 750ක් පමණ විනාශ වී ඇති බවයි වාර්තා වන්නේ. වනජීවී නිලධාරීන්ට මේ සම්බන්ධයෙන් අවධානය යොමු කරන ලෙස ගොවින් ඉල්ලීම් කරනවා. සඳහිරු සෑයේ කොත් වහන්සේ රැගත් පෙරහැර අද ගාල්ල වෙත ළඟා වී තිබෙනවා. ඒ උණවටුන යටගල රජමහ විහාරය වෙතයි. අමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයේ ලේක් එල්සිනෝ නගරේ නව විහාරස්ථානයක් ඉදිකර තිබෙනවා. එය ශ්‍රී ශාක්‍යමුනි බෞද්ධ විහාරය ලෙසයි නම් කර ඇත්තේ. එම විහාරස්ථානයේ සංඝසතු කිරීමේ පූජෝත්සවයට විහාරාධිපති පරවාහැර මෛත්‍රිමූර්ති හිමියන් සහ විශාල දායක දායිකාවන් රැසක් සහභාගී වුණා. එත් සමගින් සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් ඇතුළු තවත් දෙස් විදෙස් ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා පිවිසෙන්න www.sethanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. දැලිත් හමුවෙමු රාත්‍රී 9:35ට. ඔබට සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.